එකක් ඔය. ඩොග් පැඩ්ල් තමයි. පට්ට ස්පීඩ් එක වතුර. ඔව් ඔව් පොඩ්ඩක් සරේ මං හිතුවා දැන්. ආ අමාරුයි. ගැඹුරු ඉන්න අපි ගහගෙන ගියා. යනවා. ගැඹුරයි ගැඹුරයි. ගැඹුරයි නෙවෙයි කියන්නේ අමාරුයි. මං කිව්වා ගැඹුරයි කියලා. ඇදලා දාතිය. නැත්නම් සාප්පු අස්සට වැල්ල. අපි ගිය පාර අපි අන්න අර හෙට ගියා පීනන්. වතුරට අපේ සෙට් එක මං මගේ අර ඉතින් අත දෙන්න අනිත් අත උඩ තියන්න. අනිත් අත උඩ තියන්න. අර හීරේ සබන් ගාලා ෂැම්පූ ගාලා. අනිත් පැය බස් දාන්න බැරි. කැලේ දැන් ඉතින් සැප තමයි. කැලේ මාර මාත කැලේ. ඉස්සර ගිහලා බස් වලට තියෙන ජාගෙන ඉඳලා ඊට පස්සේ දකුණ. ගාඩිය. ඇයි මෙහෙම යනවා? අපි ගහගෙන යනවා එහෙට. මේ පස් අරන් එනවනේ මෙතන. කටෙත් එක්ක පස්. නෑ මූ පම්ප් එක දාන්න මෙහාට ගියා. ආ? ඔහොම නම් පාවෙන්නේ. ඇයි දන්නේ ඔහොම උඹලා කට අරන් ඉන්නේ. ඔව් ඔය දක්ෂ ගිය පාර දක්ෂ ගිය පස්සේ නැද්ද? පාවෙන්නේ. ඒක දැන් මම මෙහෙම මම මෙහෙම යනවා වතුර. අර අන්න අර මෙහෙම මූදට වතුර යන්නේ. අරහෙට බලන්න. උඩුකම් බලන්න උඩුකම්. උඹ මොනේ ප්‍රාර්ථනා කරපන්. මූ මෙහෙන් ගියොත් ඒ මූදට යන්නේ. කවුද ඔය මූ උඩුකම් බලා යනවා? ඒක තමයි මොනේ ප්‍රාර්ථනාවක් කරලා බහපන්. ඒක උඩුකම් බලලා. මං කිව්වේ මෙහෙට ගිහින් වැඩක් නෑ නේ. මම අර ෆ්ලැග් ගලක් වල පනවල. උඹට පුළුවන්ද කියලා? උඹ ගල් පන්නලා දෙනවා මට බෑ. මොනා පන්නලා? ඌ ඒක කරලා මොනා? ගල් පන්නලා. ෆ්ලැග් එක ඕනේ. ආ. මම ගයි ගන්න. හිටගෙන මේ වාඩිලා. මම වාඩි වෙලා ගැහුවා. තුනක් පැනන කොහොමද පිටගන්නේ? මම වාඩි වෙලා ගැහුවා. අර මැණික් ගලක් වගේ. අර සිරා. ඒ අර ගල වැදිලා බං වතුරට. ඒ දිහා නෑ ග්‍රැනයිට් කෑල්ලක් නේ. ගල වැදිලා තියෙන්නේ ඒ සමහර උඹ ගල් සීන් නෑ. උන් ඉන්නවා වෙන ගල් සීන් එකේ. ආ පර්ල් කලර් ඉන්නේ නෑ. ආ ඒ කෝකට් නෙමෙයි ගලක් ගල වැදිලා. කො බලපන්. එකයි එකයි. ඒ බං ගලේ නේද? හරි උඹම ගලක් හොයන් කිව්වා මොකද? අද මෙන්න. යාපන්. නෑ ඒ වගේ තියෙනවා. එහෙනම් මේ වලං කෑල්ලක් දෙන්න. අඩෝ. නේ පොඩ්ඩක්. මේක යවපන්. යන්නේ නෑ.